ආයිබෝවන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නවා මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එක දෙනවනම් මේ පාඩම් මාලාවේ මුල්ම පාඩම ඉඳලා බලන් එන්න. ඉතින් ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන් මගේ නංගි රුවිනි සචිත්‍ර කරන Real Start Kids කියන YouTube channel එකට ගියොත් යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන උගන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් දැන් අපිට පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය තුන බලන්න. ඉතින් මේව බලලා නිකන් ඉන්න එපා. මේව සටහන් කරගන්න. මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න. තමන්ගේ යාළුවෝ එක්ක මේවා හොඳට පුරුදු වෙන්න. ඒ වගේම තමන්ගේ යාළුවන්ට මේවා කියලා දෙන්න. තමන් දෙයක් දැනගත්තොත් ඒවා අනිත් කෙනාටත් කියලා දෙන්න එක ලොකුම ලොකු පිනක්. බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ සහල් වැඩි මිල ගණන් වලට අලෙවි කළ වෙළඳුන් 500කට වැඩි පිරිසකට එරෙහිව නීතිමය පියවර ගන්නා ලදී. ඉතින් මේවා ගොඩක් ලේසි. මේවා ප්‍රැක්ටිස් කරන්න තියෙන්නේ. තේරුණා නේද? ඉන්ස්ටිටියුට් කරනවා කියන්නේ ගන්නවා කියන අදහස ආයතනයටත් ඉන්ස්ටිටියුට් කියලා කියන. විරුද්ධව against more than 500 traders. traders ලා කියන්නේ වෙළෙන්දෝ කියන අදහස. more than 500 traders ඒ කියන්නේ වෙළෙන්දෝ 500කට වැඩි දෙනෙක්ට විරුද්ධව නීතිමය පියවර ගත්තලු වෙළෙන්දෝ 500කට වැඩි ප්‍රමාණයකට. who sold විකුණුවා කියන අදහස sold කරගෙන විකුණුවා sold rice at higher rates ඒ කියන්නේ higher rates වැඩි මිල ගණන් වලට කියන අදහස who sold ඒ කියන්නේ විකුණපු කට්ටියට මේ කවුද විකුණුවේ වෙළෙන්දෝ 500කට වැඩි ප්‍රමාණයක් කියන අදහස තේරෙනවද මේ who කියන එකෙන් තමයි මේ දෙක සම්බන්ධ කරලා තියෙන්නේ who sold rice at higher rates ඒ කියන්නේ සහල් වැඩි මිල ගණන් වලට විකුණපු කට්ටිය මේ rate කියන්නේ මිල කියන අදහස මෙතන සරලව තේරෙනව නේද බලමු අපෝ එක් සැරයක් කොහොමද තියෙන්නේ legal action more than 500 traders who sold rice at higher rates මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ කෙසේ වෙතත් කීරි සම්බා සඳහා පනවා ඇති පාලන මිල ඉවත් කර ඇත ඉවත් කරා කියන අදහස තේරුණා නේද ඉවත් කළා තියනවා කියන අදහස ඉවත් කරා නෙමෙයි ඉවත් කළා තියනවා කියන අදහස බලමු කෙසේ වෙතත් කියන්නේ මේ however කොහොම වුණත් however the controlled price ඒ කියන්නේ මේ controlled price කියන්නේ මොකද්ද පාලන මිල කියන අදහස the controlled price imposed පනවලා තියෙන imposed on කීරි සම්බා ඒ කියන්නේ කීරි සම්බා වලට පනවලා තියෙන පාලන මිල the control price on කීරි සම්බා the control price imposed on කීරි සම්බා මේ impose කරන කියන්නේ පනවන කියන අදහස මෙතන imposed on කීරි සම්බා ඒ කියන්නේ හාල් වලට කීරි සම්බා වලට පනවපු කියන අදහස however the controlled price imposed on කීරි සම්බා has been removed remove කළා තියනවලු ඉවත් කළා තියනවලු හරි ලේසි ඒ කියන්නේ මේ කීරි සම්බා වලට පනවලා තියෙන පාලන මිල ඉවත් කළා තියනවලු කොහොම වුණත් කෙසේ වෙතත් however තේරුණානේ however the control price imposed on කීරි සම්බා has been removed මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු එහෙනම් තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ අභව ප්‍රාත නිමල් මහතා අභව ප්‍රාත වන විට ඔහුගේ වයස අවුරුදු 60කි කොහොමද කියන්නේ අවුරුදු 60 ඒ මහත්තයා අභව ප්‍රාප්ත වෙනකොට කොහොමද මේ වගේ දෙයක් කියන්නේ බලන්න the late කියන්නේ නැසී ගිය ඒ කියන්නේ නැති උණු කියන අදහස මිය ගිය කියන අදහස the late late කියන එක ඉගෙන ගන්න අභව ප්‍රාප්ත නිමල් මහතා the late Mr. Nimal was 60 years of age at the time of his demise කියන්නේ මොකද්ද මේ අභව ප්‍රාප්ත වෙනවා කියන අදහස at the time of his demise අභව ප්‍රාප්ත වන විට මේ තියෙන්නේ at the time of his demise ඔහු මිය යන විට කියන අදහස the late Mr. Nimal කියන්නේ නැසීගේ ඒ කියන්නේ අභව ප්‍රාප්ත Mr. නිමල් මහතා කියන අදහස the late Mr. Nimal was 60 years of age අවුරුදු 60යිලු අභව ප්‍රාප්ත නිමල් මහතා at the time of his demise ඔහු මිය යන විට ඔහු අභව ප්‍රාප්ත වන විට ඉතින් ඕක හරි ලේසි නමුත් මේ වගේවත් ඉගෙනගෙන තියා ගන්න මොකද කාට හරි මේවා කියලා දෙන්න පුළුවන් Tamanට මේ වගේ දේවල් පාවිච්චි කරන්න වෙලාවක් එයි තේරුණා නේද අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඉතින් මම හිතනවා මේ අන්තිම වාක්‍ය වගේම අද කියලා දුන්න ඉතුරු වාක්‍ය දෙකත් හොඳටම තේරෙන්නේ නැති කියලා මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න පොත්වල ලියා ගන්න හැමදාම කියනවා වගේ තව කෙනෙක්ට කියලා දෙන්න මම හිතනවා ඉතින් මේ කියපු හැම දෙයක්ම ඔලුවට යන්නේ නැති ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ